Welcome back to ADD. ඔන්න අද තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. අද මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ M10 කියන wireless earbud එකේ පොඩි review එකක්. ඉතින් මේක අරගෙන එන්න විශේෂම හේතුව තමයි මේ ඔයගලන්ට ෆෝන්ස් charge කරගන්න සහ මේකෙදි ඔයගලන්ට මේකේ battery level එකත් මෙන්න මේ විදිහට බලාගෙන මේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි මුලින්ම බලමු මේකේ මොනවද තියෙන features කියලා. box එකේ back එක පැත්තට ආවට පස්සේ මෙන්න මේ විදිහට තව details වගේ මේගොල්ලෝ සටහන් කරලා තියෙනවා. ඉතින් box එක ගැන කතා කරලා හොඳනදී අපි දැන් බලමු මේක ඇතුලේ තියෙන අපේ පුංචි gadget එක මොකක්ද කියලා. gadget එක අතර ගත්තට පස්සේ මෙන්න මේ විදිහට ගොඩක් ප්‍රීමියම් ලුක් එකක් තියෙන ගොඩක් හොඳ weight එකක් තියෙන ඒ කියන්නේ normal ගන්න earbuds වගේ නෙමෙයි පොඩක් බරක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ පොඩක් හොඳ quality එකකින් මේක design කරලා තියෙනවා. මුලින්ම ඔයගොල්ලෝ බලන්න ඕනේ මෙතන open කියලා ගහලා දෙනවා. එන්නේ ඒක open කරාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට මෙතන micro USB port එක සහ මෙතන USB normal port එක වලගෙන එකක් තියෙනවා. ඉතින් මෙතන USB port එකෙන් ඔයගොල්ලෝ පුළුවන් power out එකක් අරගෙන normal phone එක charge කරගන්න. ඒ වගේම මෙතන micro USB port එක ඔයගොල්ලන්ට පුළුවන් මේක charge කරන්න. ඊට පස්සේ මේක ඕපන් කරගත්තට පස්සේ ඔයගලන්ට මෙන්න මේ ලස්සනට අපේ earbuds එක බලාගෙන ඉන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙදි ඔයගොල්ලෝ earbud එක මෙන්න මේ විදිහට එළියට ගත්තාම මෙන්න මේ විදිහට නිල් පාටින් සහ රත් පාටින් පොඩි ලයිටින් එකකුත් මේක යනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක charger port දෙක. ඉතින් මෙන්න මේක මේ විදිහට දැම්මම පස්සේ ඔයගලන්ට පේන මේ magnet වලින් ඔටෝම මේක charge වෙන්න පටන් ගන්නවා. දැම්මම පස්සේ මෙන්න මේ විදිහට ඔයගලන්ට indicate කරනවා මේක දැන් කොච්චරක් charged ඒ වගේම අපේ මෙන්න මේ casing එක දැන් කොච්චරක් charged සහ ඔයගලන්ගේ earbud එකේ full charge කියලා. ඒ වගේම ඔයගලන්ට මේක left සහ right කියලා මේ දෙක කරලා දෙනවා. ඉතින් ඒකින් තමයි ඔයගලන්ට මේක use කරගන්න ගොඩක්ම lazy. ඒ වගේම ඉතින් මේකේ මෙයාලා කියන විදිහට මේක Bluetooth 5.1 support කරනවා. ඒ වගේම මේක stereo sounds උත් මේකෙන් ලබා දෙනවා කියලා මෙයාලා කියනවා. ඉතින් මේක sounds quality එක ගැන කතා කරනවා නම් මම මේක use කරා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේක use කරලා බලන්න ගොඩක් හොඳ sound quality එකක් තියෙනවා. ඉතින් මේකෙදි තියෙන special මැදේ තමයි ඉතින් මේක අපිට තවත් phone එකක් charge කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම කියන්නේ ලොකු phones charge කරගන්න පුළුවන්. normal පොඩි phone එකක් charge කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ විතරක් ඔයාලට පොඩි idea එකක් එන්නද කියලා මෙන්න මේ M10 wireless earbud එක ගැන. ඉතින් ඔයගලන්ගේ ideas පල්ලෙන් comment එකක් දාගෙන යන්න. කාලයට පස්සේ වීඩියෝ එක දැම්මේ අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන්න.